වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් ඒ අයිඩියා එක ඉතින් කියන තවත් වීඩියෝ එකකට. ඉතින් අද අපි ගෙනා ටික වෙනස්ම දෙයක්. මෙච්චර ගල්ලා අපි ගෙනා නිකන් ටෙක්නිකල් ට්‍රික්ස් අරව මේවා නිකන් අමුතුම දේවල් ගෙනාවේ. අද අපි ගේන්නේ පොඩ්ඩක් නිකන් ටියුටෝරියල් වගේ සීන් එකක්. ටියුටෝරියල් වුණාට ඒකත් නිකන් ට්‍රික් එකක් වගේ දෙයක් තමයි. ඒ ගොඩක් අය දන්නේ නැති දෙයක්. හරිද? ඔයගොල්ලෝ හැමෝම පාවිච්චි කරනවා අපි හැමෝම පාවිච්චි කරනවා ඩොකියුමන්ට් එක මොනවා ටයිප් කරගන්න උනහම Microsoft Word ඒ වගේ Microsoft package එක අපි use කරනවා. ඉතින් ඒකෙන් ගොඩක්ම අපිට ඕන වෙන්නේ ලෙටර්ස් අරව මේවා ටයිප් කරගන්න සිංහල ටයිපින් ඔයගේ පොත් හදන්න ඒ වගේ ඕනම දෙයකට අපිට ඕන වෙන්නේ Microsoft Word එක. ඉතින් මේකේ ගොඩක් මං දැක්කා තිබ්බ ප්‍රශ්න වලින් මේ ගොඩක් අය හොයන දෙයක් තමයි page numbers දානකොට දැන් ඔයගොල්ලෝ පොතක් වගේ ටයිප් කරනවා නම් අපි page numbers මුල ඉඳලා දාන්නේ නැහනේ. අපි page numbers දාන්නේ සාමාන්‍යයෙන් cover page එක ඊට පස්සේ පටුන පිදුම ඔයවට කිවරුණාට පස්සේ අපි කන්ටෙන්ට් එක පටන් ගන්න තැන ඉඳලා තමයි page numbers දාන්නේ. අන්න මම ඔෆිස් වල තියෙන අර ඩිෆෝල්ට් විදිහට දැම්මහම page numbers වැටෙන්නේ පළවෙනි පිටුව ඉඳලා. කියන්නේ අපි ටයිප් කරන්න ගන්න පළවෙනි පිටුව ඉඳලා වැටෙනවා. හරිද? ඉතින් අපි කොහොමද අපි අර පටුන ඒ ටික ඇරලා අපිට අපි කන්ටෙන්ට් එක පටන් ගන්න තැන ඉඳලා page numbers දාන්න කියලා තමයි අද කියලා දෙන්න යන්නේ. ඉතින් අපි බලමු කන්ද කරන්න කියලා. මගේ තියෙන 2007 package එක හැම package එකෙම මේක same තමයි යන්නේ. ඉතින් අපි බලමු කරලා කොහොමද කියලා. මම නිකන් ටයිප් එක මේ cover page එක විදිහට ගන්නවා. ඊට පස්සේ අපි නිකන් අරගෙන යන්කෝ page ටික ටයිප් කරන්න ඕනේ නැහැ නේ content. මේක එතකොට අපි හිතමුකෝ පටුන කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ තුන්වෙනි page එකේ ඉඳලා content එක පටන් ගන්න. හරිද? එතකොට ඔයගොල්ලෝ දැන් මෙතන ඉඳලා content එක ටයිප් කරගෙන යනවා මේ page දෙක cover page එකයි පටුනයි. හරිද? එතකොට දැන් මේවට ඔයගොල්ලෝ page numbers දන්නේ නැහැ. දැන් cover page එකට ඕනනම් board එකක් දාලා ඒ විදිහට ලස්සන color page එකක් දාලා එහෙම හදනවා. පටුන ඔයගොල්ලෝ දාලා content එක කෙටියෙන් දානවා මෙහෙම. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ දැන් මේකේ ඔයගොල්ලෝ page numbers දාන්න ඕනේ page එකෙන්. දැන් ඔයගොල්ලෝ මෙතන ඉඳලා දාන content type කරනවා. මම ටිකක් පැහැදිලි වෙන මේක පොඩි කරන්න. හරි. ඔය දින page 3. එතකොට මේක cover page එක අපි මේක පටුන දාන්නේ. මේකේ තමයි ඔයගොල්ලෝ content එක type කරන්නේ. එතකොට දැන් ඔයගොල්ලෝ content එක type කරන තැන ඉඳලානේ page numbers දාන්න ඕනේ. ඔයගොල්ලෝ ඊට කලින් page එකේ cursor එක තියන්න යටින්. තියලා ඔයගොල්ලෝ page layout වලට ගිහිල්ලා break එකක් open කරන්න next page කියන section break එක යටතේ. හරිද? ඊට පස්සේ ඔටෝම cursor එක මෙතනට එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් තියෙනවා page numbers කියලා එකක්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ ඔයගොල්ලන්ට select කරගන්න පුළුවන් page එකේ උඩටද දාන්නේ page එකේ යටටද page එකේ margin එකටද cursor එක අපි තියලා තියෙන තැනටද කියලා. හරිද? මම සාමාන්‍යයෙන් අපි පොත්වල එහෙම දාන්නේ bottom of the page. මම ඉතින් bottom of the page select කරලා මට ඕනේ type එක මම ගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මෙතනට දානවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මේක මේ විදිහට ආවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන මෙන්න මෙතන මේ link to previous කියන බටන් එක අයින් කරලා ඔයගොල්ලෝ මෙතන ගිහිල්ලා page number එක format page numbers යටතේ start at 1 කියන එකට දාලා okay කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ ටික remove කරගන්න. ඒ ටික cursor එක type කරලා clear කරගන්න ඔක්කොම ටික. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන පළවෙනි පිටු ටික. ඒතර අපේ cover page එකේ කිසිම page number එකක් නැහැ. ඊළඟට පටුන දාන page එකේ කිසිම page number එකක් නැහැ. ඔයාලට පේන්නේ ඔයගොල්ලන් content එක තියෙන page එකේ ගන්න one page කියලා page number එක වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන් මේ type head and footer close කරගෙන ඔයගොල්ලන් content එක type කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලට පේන්නේ නැති auto ඊළඟ page එකට page number 2 කියලා වැටලා එතන ඉඳලා page numbers start වෙන auto. ඉතින් ඔයාලට මේක ගොඩක් ප්‍රයෝජනවත් කියලා මම හිතනවා. ඉතින් අදින් මේ වීඩියෝ එක ඉවරයි. ඉතින් තවත් amazing tricks and tips අරගෙන මම ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට වෙන්නම්. subscribe කරලා notification enable කරලා තියාගන්න. මම MD boy.